ගොඩක් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයාලට කියන විශේෂ දේවල් තුනක් විතර තියෙනවා. ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද සාමයේ සතුරු පිරි සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඊළඟ කාරණේ තමයි මේ දවස්වල ඔයාලා දන්නවා ඇති අරගල තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ගෝල් ෆේස් එකකින් නොනිදන අරගලයක් මේ විදිහට ක්‍රියාත්මක වෙනවා. ඉතින් කියන්නේ ඔයාලට යන්න පුළුවන් කෙනෙක් නම් අනිවාර්යයෙන් මේකට සම්බන්ධ වෙන්න කියලා මම ඉල්ලනවා. ඉතින් තුන්වෙනි කාරණේ තමයි මට මගේ channel එක 69 වෙනි වතාවට රීනේම් කරන්න සිද්ධ වුණා. ඉතින් ඒකට ප්‍රධාන හේතුවක් බලපෑවේ තමයි මගේ channel එක කලින් තිබ්බ නම .lk. ඉතින් එතකොට මගේ channel එක ගෙනියන්න පුළුවන් ටෙක් කියන ෆීල්ඩ් එකේ ඒ පැත්තෙන් විතරයි. ඉතින් වෙන වීඩියෝස් එකකට වැටෙනවා කියන්නේ ඒ channel එකේ නමත් එක්ක ඒ වීඩියෝස් නොගැලපෙනවා නම් ඉතින් එතන එච්චර සෙට් වෙන්නේ නැති වෙන දෙයක් හින්දා ඉතින් මම තීරණය කළා මගේ channel එකේ නම මගේ නමට රීනේම් කරන්න. කියන්නේ මගේ නම YasiruD දිල්ෂාන්. ඉතින් මෙතන යසිරු සහ D කියන කෑල්ල අරගෙන දිල්ෂාන් කියන D කියන කෑල්ල අරගෙන මම YasiruD කියලා මගේ channel එක රීනේම් කළා. ඉතින් ඉස්සරහට මේ channel එකේ ආට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් වෙයි ටෙක් වලට අමතරව. හරි එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න වගේ ෆෝන් එකේ කැමරාවට බාහිරින් සම්බන්ධ කරන්න පුළුවන් මෙන්න මේ වගේ ලෙන්ස් කිට් එකක් ගැන. ඉතින් මේ ලෙන්ස් කිට් එක 3-in-1 ලෙන්ස් කිට් එකක් හින්දා ඔයාලට මේක ඇතුලේ ලෙන්සස් තුනක් බලා ගන්න පුළුවන්. මේකේ එක ලෙන්ස් එකක් තියෙනවා Fisheye ලෙන්ස් එකක්. ඊළඟට තියෙනවා wide angle ලෙන්ස් එකක්. ඉතින් මේකේ අනිත් ලෙන්ස් එක තමයි මම ආසම කරන ලෙන්ස් එක. ඒ තමයි මැක්‍රෝ ලෙන්ස් එක. ඉතින් මැක්‍රෝ ලෙන්ස් එකේ වැඩ ඉස්සරහට බලමු. ඉතින් මෙන්න මේ ලෙන්ස් කිට් එක ඔයාගේ ෆෝන් එකට කොච්චර ප්‍රයෝජනවත්ද කියලා අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මේ වගේ ලෙන්ස් කිට් එකක් ඔයාලට ඉතාමත් අඩු මුදලට Aliexpress වගේ වෙබ්සයිට් එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දි ඩොලර් එකේ රේට් එක රුපියල් 320ක් විතර වෙනවා මම දන්න විදිහට. ඉතින් ඒක ඉස්සරහට තව වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න කියලා මම ෂුවර් කරන්න බැහැ. ඉතින් කොහොම හරි මේ වෙද්දි මෙන්න මේ ලෙන්ස් කිට් එකේ ප්‍රයිස් එක කීයද කියලා මම මේ ස්ක්‍රීන් එකේ කොහේ හරි දාන්නම්. ඔයාලට පුළුවන් එතනින් බලලා අද ඒ කියන්නේ ඔයා මේ වීඩියෝ බලන දවසට ඩොලර් රේට් එකත් බලලා ඔයාලට පුළුවන් මේක මිල තීරණය කරලා මේක කැමති නම් ඕඩර් කරන්න. ඉතින් අපි බලමු මේ ලෙන්සස් මොන වගේද වැඩ කරන්න කියලා. ඉතින් ඔයා සමහරට කල්පනා කරනවා ඇති මෙන්න මේ වගේ ලෙන්ස් කිට් එකක් අපි වෙනම මොකටද මිලදී ගන්නෙ ෆෝන් එක ගන්නකොට මේකට ලෙන්ස් එකක් ඇටච් කරලා නෙවන්න කියලා. ඉතින් ඔයාට ඇස් පේනවා නම් හොඳට පේනවා ඇති ෆෝන් එකේ කැමරා එකේ තියෙන ලෙන්ස් එක පට්ටම පොඩි. ඉතින් ඔයාට අන්න ඒකින් තමයි සරලව මෙන්න මේ වගේ වෙනම ලෙන්ස් කිට් එකක් ගන්න උවමනා වෙන්නේ. ඉතින් මෙහෙම වෙනම ලෙන්ස් කිට් එකක් ගත්තාම ඔයාගේ කැමරා ක්වොලිටි එක වැඩි වෙන්නේ කොහොමද කියලා අපි දැන් කතා කරමු. ඉතින් ඔයාගේ ෆෝන් එකේ තියෙන ලෙන්ස් එක පොඩි වෙනකොට ඔයාගේ ෆෝන් එකේ සෙන්සර් එකට ගන්න පුළුවන් ආලෝකයත් අඩු වෙනවා. ඉතින් මෙහෙම ආලෝකය අඩු වෙනවා කියන්නේ ඔයාගේ කැමරා ක්වොලිටි එක අඩු වෙනවා කියන එක. ඉතින් මෙන්න මේ ලෙන්ස් කිට් එකෙන් ඔයාට අන්නේ ප්‍රයෝජනය ගන්න පුළුවන්. මීට අමතරව කිව්වොත් ඔයා සමහර විට දන්නවා ඇති ඔයාගේ ෆෝන් එකේ කැමරාස් දෙක තුනක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි කැමරාවම තියෙන්නත් පුළුවන්. ඉතින් මේ වැඩි ගොඩක් කට්ටියගේ ඩුවල් කැමරා හෝ ඊට වැඩි ඩුවල් කැමරා සෙටප් එකක් තියෙන හින්දා මම හිතනවා ඔයාගේ ෆෝන් එකේ කැමරාස් දෙක තුනක් ඇති කියලා. ඉතින් සමහර විට ඔයාගේ ෆෝන් එකේ මැක්‍රෝ ලෙන්ස් එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් මේ මැක්‍රෝ ලෙන්ස් එක නැති වෙනවා කියන්නේ ඔයාට ලං කරලා කියන්නේ මොකක් හරි ඔබ්ජෙක්ට් එකකට ගොඩක්ම ළඟින් ෆොටෝ ගන්න තියෙන හැකියාව නැති වෙනවා කියන එක. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ලෙන්ස් කිට් එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් ළඟ තියෙන වස්තුවක හොඳ ඩීටේල් ඇති ෆොටෝ එකක් ගන්න මෙන්න මේ වගේ ලෙන්ස් කිට් එකක් පාවිච්චි කරලා. ඉතින් ඒ කොහොමද කියලා අපි මේ ඉස්සරහට කතා කරමු. ඉතින් අන්න ඒක ගැන තමයි සරලවම මට මේ කැමරා ලෙන්ස් කිට් එක කොහොමද වැඩ කරන්නේ සහ මේකෙන් ෆොටෝ එකේ ක්වොලිටි එක වැඩි වෙන්නේ කොහොමද කියලා අන්න ඒ විදිහට තමයි මට ඔයාලට පැහැදිලි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මුලින්ම බලමු ඔයාලට මෙන්න මේ ලෙන්ස් කිට් එක ASCII මොනවද හම්බ වෙන්නේ කියලා. ඉතින් අපිට පැකේජ් එකේ මෙන්න මේක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් හරිම සරල පැකේජින් එකක් තිබ්බේ මේකේ මට හම්බෙනකොට. ඉතින් අපි බලමු මේක ASCII මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඒකේ මෙන්න මේ වගේ කැලි තුනක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මතකද මම කිව්වා මේක 3-in-1 ලෙන්ස් කිට් එකක් කියලා. ඉතින් ඔයා බලනවා ඉතින් මේකේ කැලි ලෙන්ස් දෙකයි තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක මෙහෙමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මේ ලෙන්ස් එකක් මේක මෙන්න මෙතන මේ විදිහට ගලවන්න පුළුවන්. ඒ වගේ කව එකක් දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන අපිට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 0.67 wide කියලා තියෙනවා. ඒ වගේම ඊට යට මැක්‍රෝ කියලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන ලෙන්ස් දෙකක් ඒ කියන්නේ තියෙන්නේ. ඉතින් මේක අපිට මෙන්න මේ විදිහට කරකවලා ගලව ගන්න පුළුවන්. මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ wide angle lens එක. මේ පාට කෙලින්ම මෙන්න මේකට සම්බන්ධ කිරීමේ හැකියාව නැහැ.
මොකද කිව්වොත් මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක විදිහට වැඩ කරන්නේ මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එකත් එක්ක මෙන්න මේ විදිහට එකතු වුණාම විතරයි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මම කියන එක මෙන්න මේ විදිහට එකතු වුණාම තමයි මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් විදිහට වැඩ කරන්නේ. ඉතින් දැන් මේක අපිට මෙන්න මේ ක්ලිප් එකට ඇටච් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි දැන් මෙන්න මේ ක්ලිප් එක ඒ කියන්නේ මේ මෙන්න මේ සෙටප් එක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. දැන් මේක අපි ෆෝන් එකට සෙට් කළොත් මේක වයිඩ් ඇන්ගල් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේකේ උඩ ලෙන්ස් එක විතරක් ගලව ගන්න. අපි දෙකම එකපාර ගලවලා මෙන්න මෙතනින් අපිට උඩ ලෙන්ස් එක විතරක් මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඒ තමයි වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක මේක ගහලා තියෙනවා මොකක්ද ලෙන්ස් එක කියලා. මම මෙන්න මේක දැනට පැත්තකින් තියනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ පොඩි කෑල්ලක් තියෙනවා. මේක තමයි මැක්‍රෝ ලෙන්ස් එක. ඉතින් මම මේක මෙන්න මේ විදිහට ඒ ක්ලිප් එකට ඇටච් කරනවා. ඉතින් දැන් මේක වැඩ කරන්නේ මැක්‍රෝ ලෙන්ස් එක විදිහට. ඉතින් දැන් මේක ෆෝන් එකට ඇටච් කළොත් මේක වැඩ කරනවා මැක්‍රෝ ලෙන්ස් එකක් විදිහට. ඉතින් අනිත් ලෙන්ස් එක නම් තනියම තියෙනවට බලා ගන්න පුළුවන්. මේක මෙන්න මේ විදිහට ක්ලිප් එක ගලවන්න පුළුවන්. මේ තියෙන ලෙන්ස් එක. ඉතින් මේක ෆිෂ් අයි ලෙන්ස් එකක්. ඉතින් අපි මේක ගැන කතා කරමු. ඉතින් අන්න ඒ විදිහට තමයි මේකේ තියෙන ලෙන්සස් වැඩ කරන්නේ සහ මේවා ඇටච් කරන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ ලෙන්ස් එක ෆෝන් එකට සාර්ථකව ඇටච් කරන්න කියලා. හරි ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ ක්ලිප් එක කොහොමද ඔයාගේ ෆෝන් එකට හරියට සෙට් කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට ගන්නවා J1 2016 කියන ෆෝන් එක. ඉතින් මේක එක කැමරා එකයි තියෙන්නේ. ඉතින් මේක තමයි මේක මේන් කැමරා එක. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේන් කැමරා එක තියෙන තැන හොයාගෙන ඔයාලට පුළුවන් මේක ඇටච් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කැමරා ඇප් එක ඕපන් කරලා ඔයාගේ මොන කැමරා එකටද හරියටම සෙට් වෙන්න ඕන කියලා තීරණය කරලා මෙන්න මේක සෙට් කරගන්න. ඉතින් මේක සරලව ක්ලිප් එකක් විදිහට තමයි වැඩ කරන්නේ මෙන්න මේ විදිහට මේ පැත්තෙන් ප්‍රෙස් කරලා අපිට මෙන්න මේක හරියටම කැමරාව පොසිෂන් වෙන තැනට දාන්න පුළුවන්. ඉතින් ඔයාලට හරියටම බලා ගන්න පුළුවන් කැමරා ඇප් එක ඕපන් කරපුවාම කැමරාව මෙන්න විදිහට හරියට තියෙනවා. එනම් පොඩි කීවක් හරිද මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක ඔයාගේ කැමරා එකට සෙට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි සෙට් කරාට පස්සේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ විදිහටම තියෙද්දි ලෙන්සස් තුනක් මාරු කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් අන්න ඒ විදිහට තමයි මෙන්න මේ ක්ලිප් එක ඔයා සම්බන්ධ කරගන්නේ. ඉතින් අපි බලමු මේකේ මුලින්ම වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක කොයි විදිහටද වැඩ කරන්නේ කියලා. හරි ඉතින් අපි මුලින්ම කතා කරන්නේ මෙන්න මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක ගැන. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකෙන් ගත්ත ෂොට්ස් කිහිපයක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකෙන් මොනතරම් ඒරියා එකක් කවර් වෙනවද කියලා. ඉතින් ඔයාලට බැලුවට එහෙම ලොකු වෙනසක් නොතේරුණත් ඒක හොඳටම බැලුවොත් තමයි තේරෙන්නේ ඒක වෙනසක් තියෙනවා කියලා. ඒක ඇත්තටම සැලකිය යුතු වෙනසක් නෙවෙයි. ඒක ගොඩක් පොඩි වෙනසක්. ඉතින් ඒකින්ද මම මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක පාවිච්චි කරන්නේ නැති තරම්. ඉතින් ඔයාලට සමහර වෙලාවට මේක ඔයාගේ ෆෝන් එකට ඇටච් කරපුවාම ඔය කැමරා එකේ වටේට කළු පාට තීරුවක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙහෙම වෙන්නවා 4:3 කියන ඇක්සෙප්ට් රේෂියෝ එකෙන් ෆොටෝ එක ගන්න හැදුවොත් ඉතින් ඔයාලට පුළුවන් මේක ඕනනම් 16:9 වගේ ඇස්පෙක්ට් රේෂියෝ එකට දාලා ඔයා ෆොටෝ එක ගන්න try කරන්න. එතකොට මේ කළු පාට තීරුව ඔයාලට නැති කරනවා බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි මෙන්න මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේක එච්චර හොඳ ලෙන්ස් එකක් කියලා මට කියන්න බෑ වයිඩ් ඇන්ගල් විදිහට ගත්තාම. ඒක වයිඩ් ඇන්ගල් කියන්නේ ලොකු ඒරියා එකක් කවර් කරන්න පුළුවන් කියන එක. ඉතින් මේකෙන් එහෙම ගොඩක් ලොකු ඒරියා එකක් නෝමල් කැමරා එකට වගේ වඩා කරන්න අමාරුයි කියලා තමයි මම හිතන්නේ. ඉතින් එන්න එක තමයි මෙන්න මේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක ගැන මට කියන්න තියෙන්නේ. ඉතින් ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ෆිෂයි ලෙන්ස් එක ගැන. ඉතින් මේ ලෙන්ස් කිට් එකේ තියෙන ලොකුම ලෙන්ස් එක තමයි මෙන්න මේ ෆිෂයි ලෙන්ස් එක කියන්නේ. ඉතින් මේකේ නමේම තියෙනවා ෆිෂ් අයි. ඒ කියන්නේ මාළුවෙක්ට පේන විදිහ මොන වගේද වගේ ඒ වගේ ලෙන්ස් එකක් තමයි මෙන්න මේ ලෙන්ස් එක. ඉතින් මේ ලෙන්ස් එක පාවිච්චි කළාට සමහර වෙලාවට ස්පෙෂල් මොකක් හරි දෙයක් වීඩියෝ කරගන්න ඕන වුණොත් ඔයාලට මෙන්න මේ ලෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් හැමතැනට පාවිච්චි කරන්න බෑ. පොඩ්ඩක් ක්‍රියේටිව් විදිහට හිතලා ඒ විදිහට කරන්න ඕන. මම දැකලා තියෙනවා සමහර මියුසික් වීඩියෝ වල එහෙම මෙන්න මේ ෆිෂ් අයි ලෙන්ස් පාවිච්චි කළා ෂොට්ස් අරන් දිනවා. උදාහරණයක් විදිහට ඉස්සර ගොඩක් ඉස්සර ආපු සින්දුවක් රන් කියලා ඔයාලා සමහරට අහලා ඇති. අපේ සංගීත් විජේසූරියගේ සින්දුවක්. ඉතින් අන්න ඒ මියුසික් වීඩියෝ එකේ මුලින් අපිට මෙන්න මේ වගේ ෆිෂ් අයි ලෙන්ස් එකක් පාවිච්චි කරලා ගත්ත ෂොට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින්
එන්න මේ විදිහේ ෆිෂයි ලෙන්ස් එකක් අන්න ඒ වගේ ක්‍රියේටිව් වැඩක් කරන්න තමයි ඔයාලට උවමනා වෙන්නේ. ඒකට නම් මේ ලෙන්ස් එකෙන් ඇති වැඩක් නැහැ. ඉතින් අන්න ඒක තමයි මෙන්න මේ ෆිෂයි ලෙන්ස් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඊළඟට අපි යමු මම මේ ලෙන්ස් කිට් එකේ ආසම ලෙන්ස් එක ගැන මැක්‍රෝ ලෙන්ස් එක ගැන කතා කරන්න. ඉතින් දැන් මගේ අතේ තියෙනවා මෙන්න මේ විදිහට අපේ ලෙන්ස් කිට් එකේ පොඩිම සමාජිකයා ඒක තමයි මැක්‍රෝ ලෙන්ස් එක. ඉතින් මේ මැක්‍රෝ ලෙන්ස් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් හරිම පොඩි ලෙන්ස් එකක්. ඉතින් ඇත්තටම මේක ගැන තමයි මම මේ ලෙන්ස් කිට් එක ගන්න මූලිකම හේතුව මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එක. මොකද කිව්වොත් මම පාවිච්චි කරන්නේ M21 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඒකේ මැක්‍රෝ ලෙන්ස් එකක් නැති එක මට සෑහෙන්න තැන්වලදී අවාසි වුණා. මොකද මම සාමාන්‍යයෙන් සත්තුන්ගෙන් ෆොටෝ ගන්නවා. එතකොට මම මේ සතාට ගොඩක් ලං වෙලා ෆොටෝ ගන්න ඕන වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවදී මට මැක්‍රෝ ලෙන්ස් එකක් ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඉතින් අන්න ඒ නිසාම තමයි මම මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එකක් ඕඩර් කරේ. මැක්‍රෝ ලෙන්ස් එකක් තියෙන ලෙන්ස් කිට් එකක් ඕඩර් කළේ. මට මැක්‍රෝ ලෙන්ස් එකක් වෙනම ගන්න තියෙන තැනක් මම දැක්කේ නෑ. ඉතින් ඒකින්ද ලෙන්ස් කිට් එකම මට ඕඩර් කරන්න සිද්ධ වුණා. ඉතින් ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ මැක්‍රෝ ලෙන්ස් එකේ ෆොටෝ ක්වොලිටි එක කොහොමද කියලා. ඉතින් ඔයාලට ගොඩක් ලං කළා ෆොටෝස් ගන්න මේකෙන් පුළුවන්. ඉතින් මේකේ තියෙන මම එක අවාසියක් දැක්කා. ඒ තමයි ගොඩක් ලං කරනකොට මේකේ ફોකස් කරගන්න සෑහෙන්නම අමාරුයි. ඉතින් ફોකස් කරන්න වෙනම දෙයක් දෙන්න ඕනේ අතන කිව්වොත්. ඉතින් අන්නේ ફોකසින් ඉෂුව එක ඇරෙන්න ඉතින් ඒක මම හිතනවා මොන ලෙන්ස් එක ගත්තත් ඒ අවුල තියෙයි කියලා ෆෝන් එකට නම්. ඉතින් අන්න ඒ අවුල ඇරෙන්න මේ ලෙන්ස් එක සෑහෙන්නම හොඳයි. සුපිරියර් ටිකක් කරගන්න පුළුවන්. මට පේනවා ඇති මම මෙන්න මේ විදිහට අරන් තියෙන ෆොටෝස් මම ඉස්සරහට දාන මේ ෆොටෝස් ටික වඩ පුළුවන්. ඒක බලලා අයිඩියා එකක් ගන්න මේ ලෙන්ස් එක මොන විදිහට වැඩ කරන්න කියලා. ඉතින් විශේෂම දේ තමයි අපිට මේ ලෙන්ස් එක දාගෙන වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන් වෙන එක. ඉතින් එහෙම වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන් වෙන එකෙන් ඔයාලට හරි ක්‍රියේටිව් දෙයක් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මොකක් හරි මල් වැලක් කියමුකෝ මොකක් හරි දෙයක් එක දිගේ මම දැන් අරන් තියෙන වීඩියෝ එකක්. ඔයාලට අන්නේ වගේ ලස්සන වීඩියෝස් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට මේ මැක්‍රෝ ලෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරගෙන මෙන්න මේ ලෙන්ස් කිට් එකක් වගේ ෆෝන් එකට කොහොමද හරියට පාවිච්චි කරන්න කියලා සහ මේ ලෙන්ස් ගැන අපි වෙන වෙනම මේ වීඩියෝ එකෙන් කතා කළා. ඉතින් මේ ගැන ඔයාලට මොනවා හරි ප්‍රශ්න අදහස් චෝදනා තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා මේකේ කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොදන ලයික් එකක් දාන්න. යාළුවන්ට වටේ කියලා කරනවනම් මතක ඇතුව ෂෙයා කරන්න. ඉතින් ඉස්සරහට අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට පුළුවන් channel එක subscribe කරන්න. ඉතින් බෙල් අයිකන් එක ක්ලික් කරපුවම ඔයාලට පුළුවන් අපේ notification දෙන්න ගන්න. ඉතින් අන්න ඒ විදිහට ඔයාලට අපේ channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.